මං ඒක දැන් ඇඟිල්ල දැමුණා. තව දෙමු. 4යි 1යි 2යි 3යි 4යි. 6යි. 1යි 2යි 3යි 3යි 4යි 5යි 6යි. 6යි. දෙකක් කන්න පුළුවන්. ආ තුන. ඒ දැක්කොත් ඔප ටිකක් කරන්න බෑ. මේක විතරයි කන්න පුළුවන්. කෑම කිව්වොත් මතක නෑ මේක කන්න. ආ තව එකක් පුළුවන්ද? ඔව් එකයිනේ කෑවේ. මේ දෙක කන්න පුළුවන් මේක කන්න බෑ. තව ටිකක්. 6යි. ආ මේ මෙතන තව එකක් තියන්න ඕනේ. ඔයා කපාගෙන යන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඉන්න. දෙනාම කන්න පුළුවන් මට. ඒ කන්න නැද්ද? තුනයි. 1යි 2යි 3යි. මේ දෙන්නම කන්න පුළුවන්. හ්ම්. බලාගෙන ඉන්න මම. 4යි. එන්න මින. 1යි 2යි 3යි. මෙයා මේකේ ඉන්න නැතිනේ. 4. මෙතනින් තියලා නෑ ඔයා. මේ දෙන්න මගේ. 6. හය කවද? 1යි 2යි 3යි 4යි. මේක මෙතනනේ තියෙන්නේ. 5යි. ඉතින් කොහේ යන්නේ? ස්මාර්ට් නේ. මේක මෙතනනේ තියෙන්නේ. අර අර. මට ඒ ටිකට නෑ මේ මං තියාගන්නවා අසාධාරණයි. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න හතරක් පුළුවන් නේ. එක දෙන්න ගැහුවනම් පාඩුයි ඒක. 6යි. හයක් ඉතින් එකයි මේ බලන්න. අනේ අනේ මගේ එකක් කෑවා. එකයි මේ ඉතින් මේ මෙතනින් ගෙන නෑනේ. ඉතින් මේ මෙතෙන්ද? නෑ එතකොට මට පාඩුයි. එකයි මේක ඉවරයි ඉතින්. තුනයි. මේක කාගේද? හතර මගේ. ඒක මගේ නේද? දන්නේ නෑ. මගේ හොරෙන් කෑවනේ. ඔය හරි ඉවරයි. කීයක් 1 2 3 4 5 6. මෙතන එකක් තිබ්බේ නැහැ. 8යි. හා. 4 5 6 7. ආ අපේ ඔය. හයටයිද? බයි.